හායි ළමයි, ඔයාලට කොහොමද? ඔන්න අපි තවත් ඕඩර් එකක් අරගෙන ආවා. ෆිනිෂ්. එයා අපෙන් දැන් දවස් 3කට කලින් තමයි මේ ඕඩර් එක දාලා ඉල්ලලා තිබුණේ. ඉතින් අද තමයි ඒක ඉවර කරගන්න පුළුවන් වුණේ. ඉතින් ලස්සන නිමාවකින් යුත් හොඳ හොඳ ළමා කොට්ටුවර ටිකක් තමයි එයා අපෙන් ඉල්ලලා තිබුණේ. ඉතින් අපිට ඒක ඉවර කරගන්න හැකි වුණා. පේනව නේද? ඔන්න ඔය විදිහට තමයි ලස්සන නිර්මාණ ටික අවසන් වෙලා එයා ඉල්ලපු ඕඩර් එක හෙට යවන්න පුළුවන්. ඉතින් ඇත්තටම thank you අපට ඕඩර් එක ලබා දීලා අපෙන් වගකීමකින් යුතුව මෙම නිර්මාණ ගන්නවට. ඉතින් තවත් කැමති කෙනෙක් ඉන්නවා නම් අපට ඕඩර්ස් ලබලා දෙන්න මේ වගේ නිර්මාණ බලලා ඔයාලට කැමති නම් ඇත්තටම හොඳ ෆිනිෂින් එකක් තියෙනවා. මේ බලන්නකෝ. මේ සුදු පාට රෙද්දෙන් සුදු පාට එයා සුදු පාට ඉල්ලලා තිබ්බා. මුව පැටව් දෙන්නෙක් හිටපු එකක්. රෝස පාටින් එයා ඉල්ලලා තිබ්බා. අම්මයි බබෙකුයි ඉන්න ප්‍රින්ට් එකක් ඕන කියලා. ඉතින් ඒකත් මෙන්න මෙහෙම තමයි නිර්මාණය වෙලා අවසන් වුණේ.